හායි යාළුවනේ, ඉතින් අද අපි කතා කරන්නේ සිම්පල් බ්‍රෑන්ඩ් එකේ එන සීරම් එකක්. ඉතින් හොඳම රිසල්ට් ගන්න පුළුවන් සීරම් එකක් ගැන තමයි කතා කරන්නේ. ඉතින් අපි බලමු මේකේ හොඳ සහ නරක. ඉතින් ඇත්තට මේක පාවිච්චි කරලා තියෙන්නේ හොඳ හොඳ ද්‍රව්‍ය වලින්. ඒ වගේම කෘත්‍රිම ද්‍රව්‍ය මේකට අඩංගු කරලා නැහැ. ඒ වගේම සමට ඉක්මනින්ම උරා ගන්නවා මේ සීරම් එක. හොඳ විටමින් වර්ග එකතු කරලා තියෙන නිසා මේක සමට හොඳ ග්ලෝ එකක් ගන්න පුළුවන් හොඳ සීරම් එකක්. ඉතින් ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන කරුණු තමයි ඉතින් ඉක්මනට නම් මේකට සුදු වෙන්නේ නැහැ. ඉතින් අඩුම මාසයක් පමණ මේක යූස් කරන්න ඕන සීරම් එක. ඉතින් නිවැරදිව යූස් කරාම ඔයාලට හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඉතින් නිවැරදි ක්‍රමය තමයි ඔයාලට ඉස්සෙල්ලාම හොඳින් මූණ සෝදා ගන්න. ඊට පස්සේ ටෝනර් එකක් එක්ක මේ සීරම් එක පාවිච්චි කරන්න. අනිවාර්යයෙන්ම ඔයාගේ සුපුරුදු මොයිස්චරයිසර් එක පාවිච්චි කරන්න. ඉතින් දවල්ට යනවා නම් අනිවාර්යයෙන්ම සන්ස්ක්‍රීන් එක පාවිච්චි කරන්න. නැත්නම් මේකේ තියෙන විටමින් ටික අවුවට පිච්චිලා යනවා. ඉතින් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.